අයිබෝන් කියලා පිළිගන්නවා ඒනි මගේ YouTube channel එකට මගේ channel එකේ තියෙන ගේන ට්‍රේඩින් වීඩියෝස් binary option export option ඉස්සරහට forex gain එකක් තියෙනවා ඊමණි වීඩියෝස් මම කලින් දාලා තියෙන ඉස්සරහට දාන්න බලාපොරොත්තු වෙනවා ඉතින් බොහොම ස්තුතියි channel එක subscribe කරලා like කරලා comment කරලා තියෙන යාළුවන්ට මේ විදි ටික් ට්‍රේඩින් වීඩියෝස් තුනක් ලෙසන්ස් තුනක් ගෙනාවා අපි යමු ඊළඟ ට්‍රික් ට්‍රේඩින් වීඩියෝ එකට මම ඕවන්ට ලාස්ට් ඩිජිට් එකකින් තුනක් නේ කියලා දුන්නේ අපි අද යමු මේ රයිස් ඇන්ඩ් ෆෝල් එකට හයි රිස්ක් හයි ප්‍රොෆිට් වලට වෙනදි ඩොලර් එකට 195ක් විතර ගියනම් ඔයාලා මේ මෙහෙම කරන්න මේක 735ක් වගේ දාගන්න ට්‍රේඩ් තුනක් දාගත්තා තුනේ ඇතුළත එකක් ලොස් ගියත් ඊළඟකින් කවරුණාම ඩොලර් එකක් විතර වලා වෙලානේ මේකේ මේ විදිහට වොලටිලිටි ඉන්ඩෙක්ස් 100 රයිස් ඇන්ඩ් ෆෝල් මෙතන නවු ස්ටාර්ට් ටයිම් ටික් එකයි ස්ටික් එකත් එකයි මේක ට්‍රේඩ් කරන්නේ මෙතන නිල් 8 හරි 9 හරි ආපුවාම 6 දානවා රතු 8 හරි 9 හරි ආපුවාම ලෝ දානවා රතු 8 හරි 9 හරි ආපුවාම ලෝ නිල් 8 හරි 9 හරි ආපුවාම 6 එක දිගට දාගෙන යන්න එපා මම ඔයාලට කියලා දෙලා තියෙනවා මේ මාරෙන් මාරුවට දාන්න මේ කර්සරි මෙතනට ගන්න මෙතනට ගන්න මාරෙන් මාරුවට දාන්න මේ අපි එකක් දාලා බලමු නිල් 8 ආව ඕන්න ඔන්න ට්‍රේඩ් ඩිවින් කරා 1යි ඒ වගේම නිල් 8 ඒව 9 ඒව රතු 8 ඒව එක ළඟව ගිනවන නම් දාන්න බෑ ඒතරට කට් එක ස්පයික් කළා වගේ නම්බර්ස් මෙන්ටික් මන්ට නැහැ ඉතින් එහෙම දාන්න යන්න බෑ ඔන්න නිල් 9 ආවා මෙතන ඇත්තටම රිස්ක් එකක් තියෙන 1 ටික් හින්දා එක ප්‍රශ්නයක් නේ ඉක්මනටම දාන්න ඕන බලාගෙන ඉන්න right trade තුනට sorry හතරට දෙකයි නේ මේ connection ප්‍රශ්නයක් තමයි තියෙන ඔයාලට පේන ඇති මෙතන මේ ගොඩක් මෙයාලා තියෙනවා right ප්‍රශ්නය මම දාගන්න තුන දාලා පින් යටට තවම ඩොලස් දෙකයි ලොස්සුනේ මේ කුඩ කර්සර තියන් ඉදි ක්ලික් කරනවා එකත් ඔයාල මේ පොඩ්ඩක් කතාව එක වෙලාවට මටත් ක්ලික් වෙනවා මම ට්‍රේඩ් හතරක් දැම්මා ඔව් දෙකයි ලොස් වුනේ මේක වින් කරොත් අරකෙත් ලොස් කව රයිට් ට්‍රේඩ් පහයි වින් තුනයි ලොස් එකත් කවර් මේක රයිස් ඇන්ඩ් ෆෝල් 1 ටික් නේ රයිස් ඇන්ඩ් ෆෝල් එකේ ටික් පහ වීඩියෝ එකක් තියෙනවා මම එකත් කියලා දෙන්න ඔල් ස්ට්‍රැටජි එක මතකයිනේ රත්තු 8 හරි 9 හරි ආපුවම ලෝ නිල් 8 හරි 9 ආපුවම මේ 6 චරයි තියෙන්නේ බලමු තව ට්‍රේඩ් එකක් දාගන්න
right තමයි වීඩියෝ එක ඔයාලා මේ ස්ට්‍රැටජි එකත් හොඳට පුරුදු වෙන්න. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න. අපි ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.